ඔන්න ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ ඉන්දියාවේ තියෙන බොහොම ප්‍රසිද්ධ සාරි බ්‍රෑන්ඩ් එකක්. ඔයගොල්ලෝ අහලා ඇතිනේ අම්බිකා කියන බ්‍රෑන්ඩ් එක. අපේ රෙගියුලර් කස්ටමර්ස්ලා නම් දන්නවා. මේ බ්‍රෑන්ඩ් එක හොඳට අඳුරනවා. මේ සාරි සෙට් එක මේ ගොඩක් මේ ඔක්කොම සාරිස් අම්බිකා බ්‍රෑන්ඩ් එකේ. මෙන්න මේ සාරි සෙට් එක. එන්නකෝ ළඟට බලන්න. මේක කැෂුවල් සාරි සෙට් එක. මේකේ සාරිස් 48ක් එනවා. එන්න බලන්න. එකකට එකක් කලර් කොම්බිනේෂන් එක කලර්ස් ගිහින් තියෙන විදිය වෙනස්. ඒ කියන්නේ සාරි 48 ඩිසයින් 48ක් තියෙනවා. අම්බිකා කියන බ්‍රෑන්ඩ් එකෙන් හරිම ලස්සනයි. Silk material. මේක සිල්ක් මැටීරියල් එක. එකකට එකක් පෙන්වන්න ඕනේද වෙනම? එන්න අපේ ස්ටෝර් එකට බලන්න අම්බිකා බ්‍රෑන්ඩ් එකේ සාරිස් ගොඩක් තියෙනවා. හරි. දැන් මං තවත් එකක් පෙන්වන්නම්. බලන්නකෝ. මම මෙතෙන්ට ගන්නම්. හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට කැෂුවල් සාමාන්‍යයෙන් ටිකක් ඉස් අඳින්න බ්‍රෑන්ඩඩ් සාරිස් තෝරන අපේ කස්ටමර්ස්ලා ඉන්නවනේ. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් මේ වගේ ඒවා අන්න තියෙනවා ලස්සන සාරි සෙට් එකක්. මේ තියෙන්නේ ඒ සාරිස් වල කැටලොග් එක. අම්බිකා බ්‍රෑන්ඩ් එකේ මෙන්න බලන්න මං කීපයක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔක්කොම එකකට එකක් වෙනස්. ජැකට් එකේ එන්නේ සාරි එකේ තියෙන කලර් එකකින් තමයි හැම වෙලාවෙම එක එක සාරි එකට වෙනස් වෙනවා. මේ බලන්න හරිම ලස්සනයි. ඇෂ් කලර් එකත් එක්ක පින්ක් කලර් ජැකට් එක කොච්චර ලස්සනට ගැලපිලා තියෙනවද කියලා. මෙතන බලන්නකෝ. සාරියෙම වැඩිපුර පේන යෙලෝ කලර් එක, ඒ වුණාට ජැකට් එක දීලා තියෙන ඒගොල්ලෝ මෙන්න මේ ග්‍රීන් කලර් එකෙන් ලස්සන කලර් කොම්බිනේෂන් එකක් මේ හැම සාරි එකකම තියෙනවා. වව් හරිම ලස්සනයි. Light colors, dark colors. හරි. දැන් අපි බලමු අම්බිකා බ්‍රෑන්ඩ් එකේ උත්සව අවස්ථාවලට අඳින්න පුළුවන් ෆෙස්ටිව් සාරීස්. ඒ කියන්නේ ෆන්ක්ෂන්ස් වලට අඳින්න පුළුවන් සාරීස් තියෙනවා. හරිම ලස්සනයි. මේ සාරීස් මේ බ්‍රෑන්ඩ් එකෙන්ම හොයාගෙන එන මේ ගේනකම් බලන් ඉන්න කස්ටමර්ස්ලා ඉන්නවා අපිට. ඉතින් අපි ඒ ගැන හරිම සතුටුයි. ඔයගොල්ලොත් එන්න අපිට අලුත් කස්ටමර්ස්ලා මේවා දැක්කම ආස හිතෙයි. මම මේ ඔක්කොම එළියට අරගෙන ඊට පස්සේ ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් දෙන්නම්.